මැෂින් එකේ කැරියර් එකේ ඉදිකටු කෑල්ලක් හරි නූල් කෑල්ලක් හරි හිර වුණාම ඉතින් අපිට ඒ වෙලාවට පුළුවන් ඉස්සෙල්ලාම බලන්න හෑන්ඩ් වීල් එක මේ විදිහට අතින් අල්ලලා අත් දෙකෙන්ම අල්ලන්න අත් දෙකෙන්ම අල්ලලා හයියෙන් ඉස්සරහට සහ පිටිපස්සට කරකවලා බලන්න සමහරක් වෙලාවට හිර වෙලා තියෙන යම්කිසි දෙයක් තියෙනවා නම් ඒක ගැලවිලා ගිහිල්ලා නැවත තිබුණ තත්ත්වයටපත් වෙලා E7 error එක නැතුව යන්න පුළුවන්. කැරියර් එකේ එක පැත්තකින් ගලවලා. ඒ කියන්නේ දැන් හිර වුණාට මේකේ ටයිමින් වෙනස් වෙනා නැති වෙන්න පුළුවන්. ඒක නිසා අපි කැරියර් එක සම්පූර්ණයෙන් පුල් කරන්නේ නැතුව පොසිෂන් ෆින්ගර් එක ගලවලා ඊට පස්සේ කැරියර් එකේ ඉනර් එක ගලවලා එළියට අරගෙන ඇතුලේ හිර වෙලා තියෙන කෑල්ල ඉවත් කරලා නැවත යට තත්ත්වයට පත් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි ෂටල් එක ගලවලා අයින් කරනවා. ඊට පස්සේ පොසිෂන් ෆින්ගර් එක. ඒ කියන්නේ මේ කැරියර් එක එහෙට මෙහෙට යන්නේ නැතු වෙන්න රඳවලා තියාගන්න කොටස හයි කරලා තියෙන ඇණය ගලවලා ඉවත් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆින්ගර් එක ගලවලා අයින් කරන්න හරි එහෙම නැත්නම් පාත් කරගන්න හරි. පොඩ්ඩක් පාත් කරපුවම අපිට පුළුවන් මේ කැරියර් එක කැරකෙන මට්ටමට හදාගන්න. මොකද මැෂින් එක කැරකෙන්නේ නැතුව තියෙනකොට අපිට බෑ කැරියර් එකේ තියෙන කුඩා ඇන බුරුල් කරන්න. ඉතින් අපිට මේ වැඩේ කරන්න ඒ ඇන බුරුල් කරන්න ඕනේ. ඉතින් අපි මේ විදිහට පොසිෂන් ෆින්ගර් එක පාත් කරගන්නවා. එහෙම නැත්නම් ගලවලා අයින් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා කැරියර් එක කරකවන්න. කැරියර් එක කරකවලා අපි ඊළඟට කැරියර් එකේ ඇන හතරකින් හයි වෙලා තියෙන තහඩුවක් වගේ තියෙන ආවරණයක් තියෙන්නේ. අන්න ඒ කොටස නෙමෙයි ඇන තුනකින් හයි වෙලා තියෙන කොටස ගලවලා අයින් කරනවා. මේ කොටස ගලවන්නේ නැහැ. ඇන හතරක් තියෙන එක මොන වෙලාවෙවත් ගලවන්න එපා. මේ ඇන ගලවන්න එපා. අපි ගලවන්නේ ඇන තුනකින් තියෙන කුඩා කොටස. ඒක තමයි අපි ගලව ගන්න උවමනා වෙන්නේ. සමහරක් මැෂින් වල මේ අපි අර ඇන තුනෙන් ගලවන කොටස ගලවපු ගමන්ම මැෂින් එකේ තියෙන හිර නැතුව යනවා. එතකොට ඔක් කරන්න තියෙන්නේ නැවත ගලවපු අර ඇන තුනෙන් හයි කරලා තියෙන කොටස හයි කරලා ෆින්ගර් එක හයි කරලා මහලා බලන. ඉතින් මේක ගලව ගන්න බැරි නිසා මම අඬුවෙන් try කරනවා මේ කොටස ගලවලා එළියට ගන්න. ඇතුලේ තියෙන කෑල්ල මොකක් හරි ඉරලා තියෙන දේ එළියට ගන්න උවමනා නිසා. නමුත් අඬුවෙන් අල්ලලා කරකව ගන්න බැරි තරමටත් මේක තද වෙලා තියෙන්නේ. ඉතින් මේ මම මෙතන අඬුව පාවිච්චි කරනවා දැක්ක ගමන් අඬුවක් දාලා අදින්න එපා. මම අඬුව පාවිච්චි කරන්නේ බොහොම පරිස්සමෙන්. මොකද කැරියර් එකේ ඉනර් එක ඩැමේජ් වුණොත්, ඇද වුණොත්, කැඩුනොත්, එහෙම නැත්නම් අනවශ්‍ය විදිහට සීරුනොත් ඔයාට මේ කැරියර් එක පාවිච්චි කරන්න බෑ. අලුතෙන් කැරියර් එකක් දාන්න වෙනවා. ඒක නිසා අඬුව පාවිච්චි කරනකොට බොහොම පරිස්සමෙන් කරන්න. අපිට ඕනේ නම් ඉනර් එකට පොඩි තට්ටුවක් දාලා බලන්න පුළුවන්. හැබැයි කැරියර් පොයින්ට් එක නම් ඩැමේජ් කරගන්න එපා. අන්න ගැලවුණා. දැන් අපිට බලන්න පුළුවන් මේක ඇතුළේ ඉන්ඩිකටුද මොනවද තියෙන්නේ, ඉන්ඩිකටු කෑලිද නූල් කෑලිද කියලා. පේනවා ඇති ඔබට රෝස පාටට වගේ පොඩි කෑල්ලක් තියෙනවා. නූල් කෑල්ලක් බොහොම චූටි කෑල්ලක්. ගොඩක් වෙලාට එහෙම කෑලි හිර වෙන්නේ මේ දාරේ වටේ තියෙන පොඩි කට්ට. අන්න ඒ කට්ටවල මේ තියෙන මේ ග්ලූ එක ඇතුළට වැටෙන කොටස. ඒ ග්ලූ එක ඇතුලේ මේ දාරේ තමයි කැරකෙන්නේ. මේ තියෙන කට්ටවලට තමයි ගොඩක් වෙලාවට මොන හරි දෙයක් හිර වෙන්නේ. ගොඩාක් අදින් හිර වෙනකොට ඉදිකටු කෑල්ලක් එහෙම හිර වුණාමත් වෙනවා. දැන් මේකත් ඉදිකටු කෑල්ලක් තියලා වැටුණා. මේ තව කළු පාට නූල් කෑල්ලක් තියෙනවා. ඒ වගේම තමයි මේක දානකොටත් අර ගැලවුවා වගේ තමයි එකපාරට වැටෙන්නේ නැහැ. කැරියර් එකේ තියෙන ග්‍රූ එකට සෙට් වෙන්න තියෙන වටේ මෙහෙම සෙට් එකක් කපලා තියෙනවා. මේ දාරයක් දිගට කපලා තියෙනවා ඉනර් එකේ. ඒකේ එක තැනක් තියෙනවා ඒ දාරේ නැති. අන්නේ දාරේ නැති තැන කැරියර් එකෙත් තියෙනවා ඒ වගේම දාරේ නැති තැන. අන්නේ දාරේ නැති තැනට ඉනර් එකේ දාරේ නැති තැන තියලා අතින් අල්ලගෙන මැෂින් එකේ හෑන්ඩ් වීල් එක කරකවපුවාම හරියට ගානටම කැරකිලා සෙට් වෙලා වැටෙනවා ඉනර් එක කැරියර් එකේ ඇතුළට. ඒක ටිකක් ඉවසිල්ලෙන් කරන්න එකපාරට දාගන්න බැරි වෙයි. නමුත් බැරි නැහැ. ඔයාට ඒක දාන්න පුළුවන්. ඉවසිල්ලේ try කරන්න. අර ග්‍රූ එකට හරියට සෙට් වෙන විදිහට ඉනර් එක තියලා මැෂින් එක අතින් කරකවන්න. එතකොට ඇතුළට වැටෙනවා. ඊට පස්සේ අපි අර ගලවපු ඇන තුනෙන් සෙට් වෙන කෑල්ල
ගාර කැරියර් එකේ ඉනර් එක ගාඩ් කරලා තියාගන්න ගාඩ් එක නැවත ඇතුළට දාලා ඒකේ ඇන තුන තද කරනවා. ඒක තද කරනකොට එකපාර එකක් වැඩිපුර තද කරන්න එපා. ඇන තුනම අමුණගෙන ඉවර වෙලා ඊට පස්සේ එකින් එක ටිකෙන් ටික තද කරන්න. මොකද එකක් වැඩිපුර තද කරලා අනිත් එක පස්සේ තද කරොත් එතකොට සමහරක් වෙලාවට හිර වෙන්න හෝ හරියට තද වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා ඇන තුනම අමුණලා ඉවර වෙලා ටිකෙන් ටික තමයි තද කරන්න ඕනේ. අපිට පොසිෂන් ෆින්ගර් එක නැවතත් තිබුණ විදියට හයි කරලා කැරියර් එකේ ඉදිකටුව පහළට බහින්න තියෙන සිදුරේ හරි මැද්දෙන් ඉදිකටුව පහළට බහින විදිහට පොසිෂන් ෆින්ගර් එක ප්ලේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ පොසිෂන් ෆින්ගර් එකේ ඇනින් ඉස්සරහට සහ පිටිපස්සට තල්ලු කරන්න පුළුවන්. එහෙම තල්ලු කරලා පොසිෂන් ෆින්ගර් එක එඩ්ජස් කරන්න ඕනේ හරියටම කැරියර් එකේ ඉදිකටුව බහින සිදුරේ මැද්දට සෙට් වෙන විදිහට. ඒක වමට හෝ දකුණට ඉස්සරහට හෝ පස්සට ගන්න එපා. හරි මැද්දෙන් ඉදිකටුව ඉදිකටුව බහින් තියෙන සිදුරේ හරි මැද්දෙන් බහින විදිහට තමයි පොසිෂන් ෆින්ගර් එක ස්ථානගත කරලා එන තද කරන්න ඕනේ. මැෂින් එකේ තිබුණ ගැටලුව විසඳගත්තට පස්සේ බලන්න මැෂින් එකේ මේ කැරියර් එකට යටින් බාත් එකේ තියෙන ඔයිල් තියෙන පැත්ත නෙමෙයි අනිත් පැත්ත වම් පැත්තේ මෙන්න මෙතන මැෂින් එක වැඩ කරනකොට සියුම් විදියට ඔයිල් බිඳු ඉසි වෙලා මේ බාත් එකේ යට මේ හරිය තෙමිලා තියනවාද කියලා. මහා ගොඩක් ඔයිල් එනවා නම් ඒක වැරදි එහෙම එන්න බෑ. හැබැයි මේ හරිය ඔයිල් නිකන් චූටි බිඳු ඇදිලා තෙමිලා තියෙන්න ඕනේ. එහෙම වෙනවා නම් තමයි කැරියර් එකට හරියට ඔයිල් එන්නේ. ඉතින් හිර වෙන්න පුළුවන් කැරියර් එකට හරියට ඔයිල් වැඩ කරන්නේත් නැත්තම්. පල්ලෙහාට තියෙන තිර එල්ලෙන තිරත් එක්ක තියෙනවා මේ සුදු පාට නොබ් එක. ඒකේ ධන සහ ඍණ මාක් කරලා තියෙනවා මේ කැරියර් එකට තෙල්ලෙන එක කන්ට්‍රෝල් කරන්න ඒකෙන්. ඒකේ ධන පැත්තට කරකවලා ඔයාලට පුළුවන් කැරියර් එක පැත්තට තෙල් එන එක වැඩි කරන්න. ගොඩාක් ඇවිල්ලා මේ පැත්තට පිරීලා තියෙනවා නම් එතනින් අඩු කරන්න පුළුවන්. ඉතින් එහෙම තෙල් වැඩ කරන්න නැති ගැටලුවක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ ප්ලාස්ටික් කැනේ දකුණු පැත්තට ධන පැත්තට කරකවලා තෙල් එන එක වැඩි කරන්න. යටින් උඩට ගත්ත නූලයි මහන ඉදිකටුවට දාපු නූලයි ඔහේ ගුලි කරලා පුට් එක ගාව මේ විදිහට තියලා නොසලකිල්ලෙන් මහන එක. එහෙම මහනකොට මේ නූල් කෑලි ටික යටින් කැරකිලා එනකොට කැරියර් එකේ හිර වෙන්න පුළුවන්. අපි මහන්න පටන් ගන්න ඕනේ හැම වෙලේම නූල් දෙකම මැෂින් එකේ පිටිපස්සට මේ විදිහට තල්ලු කරලා ඉවරලා තමයි මහන්න පටන් ගන්න ඕනේ. කැරියර් එකේ නූල් හිර වෙලා මැෂින් එකේ හිර වෙන එකට මෙන්න මේ අපි කරන වරදක් බලපාන වෙලාවල් තියෙනවා. ඉතින් අපි මහන වෙලාවට නොදැනුවත්ව අපේ ධන හිස්සෙන් ෆුට් ලිෆ්ටර් එකට හේතු වෙලා සුළු වශයෙන් හරි ෆුට් එක උඩට ඉස්සුනොත් මේ යාන්ත්‍රණය හදලා තියෙන්නේ ෆුට් එක ඉස්සෙනකොට උඩ නූල බුරුල් වෙන විදිහට. එතකොට ඔයාලට තේරෙන්නේ නැතුව ෆුට් එක ලාවට හරි උඩට ඉස්සුනොත් එතකොට නූල් බුරුල් වෙලා නූල් බුරුල් නිසා කැරියර් එක අස්සේ නූල් හිර වෙන්නත් පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම ෆින්ගර් එක අර කලින් මම කතා කර රින්නෝර කලින් ෆින්ගර් එක බොරුල් කරලා පොසිෂන් ෆින්ගර් එක යන්නේ ඔයගොල්ලෝ දකින්න ඇති. ඊට පස්සේ කැරියර් එකේ තියෙනවනේ එන හතරකින් හයි වෙලා තියෙන තහඩුවක් වගේ රවුමට තියෙන කෑල්ල සහ එන තුනකින් හයි වෙලා තියෙන කෑල්ල. ඒ එන තුනකින් හයි වෙලා තියෙන කෑල්ල තමයි මම දැන් මේ ගලවන්නේ. මම කලින් වීඩියෝ එකේ ඉගෙන කතා කරා. ඔන්න දැන් එන තුනෙන් හයි වෙලා තියෙන කෑල්ල ගලවලා මම අයින් කරා. දැන් තියෙන අපි මේ ෂටල් එක දාන කෑල්ල ෂටල් එක වැටෙන කැරියර් එකේ ඉනර් එක ඊට පස්සේ දැන් ඔන්න මම ෆින්ගර් එක බුරුල් කරලා තිබුණේ. දැන් ෆින්ගර් එක යන්නේ සම්පූර්ණයෙන්ම ගලවලා අයින් කරා. ෆින්ගර් එක රිමූව් කරා. දැන් මැෂින් එක කරකුවොත් නිදහසේ මැෂින් එක කරකිනවා. දැන් කැරියර් එක ඇතුලේ තියෙන ඉනර් එක එළියට ගන්න හදන්නේ මම. අරගෙන ඇතුලෙන් අල්ලනවා. දැන් මේක හිර වෙලා තියෙන්නේ.
අන්න පේනවා දම් පාටට නූල් කෑලි ටිකක් තියෙනවා. මෙතන ඔයගලන්ට පේන්නේ නැහැ මේක ඇතුලේ ඉදිකටු කෑල්ලකුත් තිබුණා. මෙතින් බූල්ලගේ ඇතර මේ නූල් කෑල්ලක් නෙමෙයි හිර වෙලා තින්නේ. අර අපි ගණන් ගඩු හින්දා ගන්නවානේ නූල් කිලෝ ගානකට පරණ නූල් ඒවැ බූල් තමයි මේ එකතු වෙලා තින්නේ. කරකවන කමුණු බලන්න ඇතුලේ තව තියෙන්න පුළුවන් කුඩු කුඩු වගේ නූල් වලින් ආපු ඩස්ට් එක තියෙන්න පුළුවන්. එතකොට ඉදිකටු කෑලි තියෙන්න පුළුවන්. ඒ දාර ඇතුලේ හොඳින් මාකරි ටූල් එකකින් හූරන්න. එතකොට ඒ ටික ඔක්කොම එළියට එනවා. කරකෝ try කර හිටියා එකපාරටම ඇතුලට වැටුණා. ඉතින් අපි බලන්න ඕනේ කැරියර් එක ඇතුළට ගියාම අපි යටපැත්තෙන් බලනකොට අර නූල දාන සිදුර කැරියර් එක උඩ මට්ටමින් පේනවද කියලා. ඊට පස්සේ ඒ විදිහට තියලා. ඒ කියන්නේ කැරියර් එකේ යට මට්ටමින් බලනකොට යට මට්ටමින් නීඩල් එකේ නූල දාන සිදුර තියනවද කියලා බලලා නීඩල් බාර් එකේ ඒකාන්ට ඇඩ්ජස්ට් කරලා ඉදිකටුව පහළ ගිහිල්ලා ඉහළ එනකොට නීඩල් එකේ තියෙන කර්ව් එක, ඒ කියන්නේ නීඩල් එකේ දකුණු පැත්තේ තියෙන අර යට නූල දාන සිදුරට උඩින් තියෙන නිකන් නැම්මක් වගේ ඇතුළට නෙරලා තියෙන තැන හරි මැද්දට තමයි බොහෝ වෙලාවට ගොඩක් අය ටයිමින් තියන්නේ. එහෙම නෙමෙයි ඝනකම දේවල් වගේ දේවල් මහනකොටත් මේකෙන් ලොකු පහසුවක් හම්බ වෙනවා. මැද්දට නෙමෙයි ටිකක් පහතින් තියන්නේ. ඒ කියන්නේ අර නීඩල් කර්ව් එකේ යටින් තියන්නේ. ඒ කියන්නේ නූල දාන සිදුරට උඩින් තියෙන කර්ව් එකේ මැද්දට නෙමෙයි යට මට්ටමට වගේ. ඒ කියන්නේ නීඩල් එකට ගෑවෙන්නේ නැති වෙන්න කැරියර් එකේ පොයින්ට් එක මම හිතන්නේ මම මෙතන මේ ඇන්ගල් දෙක තුනකින් අරගෙන ඔයගොල්ලන්ට පෙන්නනවා. එතකොට මේක හරියටම අවබෝධ වෙයි. අර ඒ තියෙන නැම්මේ යට මට්ටමේ තියෙන ගැට්ටට වදින්නේ නැති වෙන්න කැරියර් එක ඉදිකටුව පැත්තට උපරිම තල්ලු කරලා, ඒ කියන්නේ ගෑවෙන නොගෑවෙන ගානට තියලා නූල දාන සිදුරට උඩින් තියෙන කට් එකේ යට මට්ටමින් යන විදිහට තමයි අපි ටයිමින් තියලා එන තද කරගන්නේ කැරියර් එකේ. නමුත් මේ වෙලාවට හොඳට බලන්න කැරියර් එක වදිනවද කියලා අර කර්ව් වෙන තැනින් එජ් එකේ, ඒ කියන්නේ යටට ගිහිල්ලා උඩට එනකොට අර කර්ව් එකේ යට මට්ටමේදී කොහොම ඉදිකටුව ඇතුළට දකුණු පැත්තට නෙරලා ආයි ඊට පස්සේ ගැට්ට වගේ තියෙනවනේ. අන්න ඒකේ වදින්න බෑ. එහෙම නොවදින විදිහට තියලා මේ විදිහට කැරියර් එකේ එන හොඳින් තද කරන්න. මේක තද කරනකොට හොඳටම තද කරන්න. මොකද ඔයා බාගෙට තද කරලා තිබ්බොත් මහනකොට ආයෙත් කැරකිලා ඩැමේජ් වෙන්නත් පුළුවන් මැෂින් එක. හයි ස්පීඩ් සිංගල් නීඩල් හයි ස්පීඩ් මැෂින් එකක කැරියර් ටයිමින් තියෙන මෙතඩ් එක මේක. ඕනම මැෂින් එකකට හරි එක සෝජිද ජුකීද කියලා අදාළ නැහැ. ඉස්සෙල්ලාම ඉන්ඩිකටුවයි නීඩල් ප්ලේට් එකයි ෆීඩොග් එකයි පුට් එකයි ඒ ටික ගලව ගන්න. ඉන්ඩිකටුව හයි වෙන සිදුර සහ ඉන්ඩිකටුවේ හයි වෙන සිදුරට උඩින් තියෙන නීඩල් බාර් එක හරහා තියෙන සිදුරේ කුණු තියෙනවා නම් ඒක පිරිසිදු කරගන්න. අලුත් ඉන්ඩිකට්ටක් අරගෙන ඉන්ඩිකටුවේ ගෲව් එක පිටපැත්තට හිටින විදිහටත් නීඩල් එකේ කාෆ් එක ඇතුල් පැත්තට හිටින විදිහටත් උපරිම උඩට උස්සලා හයි කරන්න. හෑන්ඩ් වීල් එක අතින් කරකවලා නීඩල් එක උපරිම පල්ලෙහාට අරගෙන යන්න. එතකොට ඊළඟට කැරියර් එක ඇතුලෙන් ඔයා බලනකොට ඉන්දිකටුව කැරියර් එක ඇතුලට ඇවිල්ලා කැරියර් එකේ උඩ මට්ටමේ පේන්න ඕනේ ඉන්දිකටුවේ නූල දාන සිදුර. කැරියර් එකේ ඉහළ මට්ටමින් නීඩල් එකේ නූල දාන සිදුර පේන්නේ නැත්තම්, ඒ කියන්නේ පහළ තියනවා නම් හරි ඉහළ ගිහිල්ලා තියනවා නම් හරි නීඩල් බාර් එක හයි කරන මේ ඇණය බුරුල් කරලා ඔයාට හරි විදිහට කැරියර් එකේ ඉහළ මට්ටමින් කැරියර් එක ඇතුලෙන් බලනකොට ඉන්දිකටුවේ සිදුර පේන විදිහට
හදාගෙන මේ පෙන්වලා තියෙන කැරියර් එකේ තියෙන ඇන දෙක හෝ තුන බුරුල් කරලා ඔයාට පුළුවන් කැරියර් එක ඉස්සරහට හෝ පිටිපස්සට හෝ වම් පැත්තට හෝ දකුණු පැත්තට වෙනස් කරන්න. ඊළඟට හෑන්ඩ් වීල් එක අතින් කරකවලා ඉන්දිකටුව පහළට ගිහිල්ලා ඉහළට එන අවස්ථාවේ ඉන්දිකටුවේ නූල දාන සිදුරට උඩින් තියෙන නීඩල් කාප් එකේ මැද්දට වඩා චුට්ටක් පහළින් කැරියර් එකේ පොයින්ට් එක හිටින විදිහට තියලා කැරියර් එකේ ඇන තද කරන්න. නීඩල් එක පහළට ගිහිල්ලා ඉහළට එනකොට නීඩල් එකේ කාප් එකේ මැද්දට වඩා චුට්ටක් පහළින් හිටින විදිහට තියලා කැරියර් එකේ ඇන තද කරන්නේ. කැරියර් එකයි ඉන්දිකටුවයි අතරේ ඉඩක් තියෙන්නත් බෑ. ඒ කියන්නේ ගෑවි නොගෑවි යන්න ඕනේ ඉන්දිකටුවේ කැරියර් එක. වද්දන්නත් එපා. කැරියර් එකයි ඉන්දිකටුවයි අතරේ ඉඩ තියන්නත් එපා. මේ විදිහට ටයිමින් තියාගත්තාම කිසිම ගැටලුවක් නැතුව ඕනම රෙද්දක් මාන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන්නේ ඔරිජිනල් නීඩල් එකක් නම්.